මේ දෙමුහුම් පොහොර එක නිෂ්පාදනය කරගත්තාම නිර්දේශිත පොහොර ප්‍රමාණයෙන් අඩු ප්‍රමාණයක් භාවිතා කරලා හැකියාව තියෙනවා අපේ භෝගයට අවශ්‍ය පෝෂක පදාර්ථ ටික සියල්ලම සපුරා දෙන්නට. මගේ මේ අරමුණ වෙලා තියෙන්නේ තව නොබෝ දිනකින් ඇතිවෙන ආහාර අර්බුදය සඳහා ගොවීන් දිරිමත් කරන එක. ආයුබෝවන් ඉසිවර YouTube නාලිකාවට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි හැමදාම වසවිස නැති ආහාර පිළිබඳව අපි නිතරම කතා කළා. ඉතින් අපි පහුගිය වීඩියෝ එකකින් කතා කළා ඉදිරියේදී එන ආහාර අර්බුදය ගැන. රටේ තියෙන වර්තමාන තත්ත්වයක් එක්ක ඉදිරිය අති භයානක තත්ත්වයක් පේනවා. ඒ තමයි පළමු කොටම අපිට අවශ්‍ය ආහාර ද්‍රව්‍ය හිගතාවයක් ඇතිවීමේ හැකියාව තියෙනවා. ආහාර හිග වෙනවා කියන්නේ ආහාරවලට තරඟකාරීත්වයක් ඇති වෙනවා. ඉතින් අපි දන්නවා ඉන්ධනවල හිගියත් එක්ක ඉන්ධනවලට තරඟකාරීත්වයක් ඇති වෙලා තියෙනවා. ඉතින් අපිට පෝලිම් වල රැඳී ඉඳමින් තමයි ඉන්ධන මිලදී ගන්න වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි සමහර වෙලාවට අපිට ඉන්ධන අවශ්‍ය වෙලාවට වෙළඳපොළ තුල ඒ කියන්නේ මේ ඉන්ධන පිරවුම්හල් තුල ඉන්ධන නැති තත්වයක් තියෙනවා. වෙනද අපිට ඕනම කඩේකදී අපේ වාහනේ යන වෙලාවේදී ඉන්ධන නැතුව වාහනේ නැවතුනොත් ඕනම වෙළඳ සැලකදී ඉන්ධන ටිකක් ලබා ගන්න පුළුවන්. දැන් මේ තත්ත්වය අපිට දකින්න නැහැ. ඒ තිබුණත් කළු කඩ මිලට ඉතා ඉහළ මිලකට තමයි මිලදී ගන්න වෙලා තියෙන්නේ. ඉතින් මේ තත්ත්වයම ආහාරවලටත් ඉදිරියේදී ඇතිවීමේ අවදානමක් තියෙනවා. ඉතින් අවදානමට පෙර සූදානම සුදුසුයි කියලා අපි කලින් කතා කරා. ඉතින් අපි රැකෙමු රට රකිමු තේමාව මුල් කරගෙන අදත් කතා කරන්න යන්නේ අපේ ආහාර අර්බුදය සඳහා විසඳුම් යොදා ගැනීමේදී වැදගත් වෙන කාලීන මාතෘකාවක්. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා දෙමුහුම් පොහොර සම්බන්ධයෙන්. දෙමුහුම් පොහොර කොහොමද හදාගන්නේ කියන එක පිළිබඳව තමයි කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔබට බොහොමත් වැදගත් වේවි. ඉතින් ස්කිප් කරන්නේ නැතුව වීඩියෝ එක දිගටම බලන්න. බලලා ඉවරලා ඔබගේ දැනුම වර්ධනය කරගන්න. ඔබගේ අදහස් පහතින් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක බලලා ඉවරලා මේ වීඩියෝ එක ඔබට වැදගත් නම් අපේ වැඩසටහන් වැදගත් වෙයි කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා සියලු දෙනාට ආරාධනා කරනවා. ඉතින් වීවගාව තුලදී ලොකු ආందోලනයක් තියෙනවා අපිට පොහොර දියව් රසායනික පොහොර දියව් යූරියා දියව් කියලා තමයි හැමෝම කියන්නේ. වෙළඳපොළ තුලදී මිල වෙනවා යූරියා කිලෝග්‍රෑම් 50ක මල්ලක් රුපියල් 40000ක් වෙනවා. සාමාන්‍යයෙන් වෙළඳපොළ තුල යූරියා කිලෝ එකක් මේ වෙනකොට විකුණන්නේ රුපියල් 800ක වගේ මිලකට මම බැලුවා. මේ මිල ඉහළ යෑම සහ වෙළඳපොළ තුල තිබෙන මේ හිගයන් එක්ක වීවගා කරන ගොවීන් මන්දගාමී තත්වයකට පත් වෙලා තියෙනවා. මේ වීඩියෝව ඉදිරිපත් කරන්නේ විශේෂයෙන්ම මේ මන්දගාමී වූ ගොවියෝ ඒ කියන්නේ මේ වැඩේ අතෑරලා දාපු ගොවියෝ වෙනුවෙන්ම තමයි මේ වීඩියෝ ඉදිරිපත් කරන්නේ. අක්කරයක වීවගාවකදී නිර්දේශ කරලා තියෙන රසායනික පොහොර සංයුතිය අපි පොඩ්ඩක් බලමු. යූරියා කිලෝග්‍රෑම් 90ක්, ඒ වගේම මඩ පොහොර නැත්තම් ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් අලු පාට කැට එක කිලෝග්‍රෑම් 22ක්, රතු කුඩු නැත්තම් මියුරේට් ඔෆ් පොටෑස් MOP කිලෝග්‍රෑම් 24ක් විදිහට තමයි මේක නිර්දේශ කරලා තියෙන්නේ. ඉතින් මේ යූරියා කිලෝග්‍රෑම් 90ම එක වතාවකදී දාන්න නෙමෙයි නිර්දේශ කරලා තියෙන්නේ අවස්ථා 4කදී. මාස 3කදී වීවගාවකදී නම් මේ පොහොර යොදන්න විදිහ යොදලා සකස් කරලා තියෙන්නේ නිර්දේශ කරලා තියෙන්නේ මුලින්ම අපි බිම් සැකසීමේදී මඩ පොහොර නැත්තම් ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් කිලෝග්‍රෑම් 22ක් යොදන්න ඕන කියලා තියෙනවා. සති දෙකකදී යූරියා කිලෝග්‍රෑම් 20ක්, සති 4ක් යනකොට ගොයමට යූරියා කිලෝග්‍රෑම් 30ක් සමග මියුරේට් ඔෆ් පොටෑස් ඒ කියන්නේ රතු කුඩු කිලෝග්‍රෑම් 30ක් මිශ්‍ර කරලා යොදන්න කියලා තියෙන්නේ. සති 6කදී යූරියා කිලෝග්‍රෑම් 26ක් සමග මියුරේට් ඔෆ් පොටෑස් රතු කුඩු කිලෝග්‍රෑම් 14ක් යොදන්න නිර්දේශ කරලා තියෙනවා. සති 7ක් ගිය තැනදී යූරියා කිලෝග්‍රෑම් නැවත 14ක් යොදන්න කියලා තියෙනවා. මේ මුළු ප්‍රමාණය වෙනවා යූරියා කිලෝග්‍රෑම් 90ක්, ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් කිලෝග්‍රෑම් 22ක්, මියුරේට් ඔෆ් පොටෑස් MOP රතු කුඩු කිලෝග්‍රෑම් 24ක් විදිහට තමයි නිර්දේශ කරලා තියෙන්නේ. ඇත්තෙන්ම මේ ප්‍රමාණය මේ විදිහට අවශ්‍යද? අවස්ථා ගණනකදී කඩලා පොහොර යොදන්න කියලා තියෙන්නේ. හේතුවක් තමයි අපි මේ පොහොර ටික දාපු ගමන්ම ජලයේ දිය වෙනවා. ගොයම් ගහට අවශෝෂණය කරගන්න පුළුවන් ප්‍රමාණයෙන් කොටසක් අවශෝෂණය කරගන්නවා. ඊටු ටික ඔක්කොම
පොළොව අභ්‍යන්තරයට භූගත ජලයට එකතු වෙනවා. නැත්තම් සෝදා පාළුවට ලක් වෙලා වෙනත් වැවකට ගඟකට එකතු වෙන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මෙන්න මේ පිළිබඳව අපි සැලකිලිමත් වෙන්න ඕනේ. අපේ කුඹුරේ පස කාබනික කොටස් අඩු නම් මේ රසායනික පොහොර කොච්චර යෙදුවත් යොදන පමාව විතරයි ඒවා ඔක්කොම පසේ අභ්‍යන්තරයට ජලයේ පසේ අභ්‍යන්තරයට ගමන් කරලා භූගත ජලයට එකතු වෙනවා. ඉතින් මේ කාබනික අංශු පසේ වැඩි වෙනකොට පසේ තියෙන කණිකා කියන තත්වය වැඩි වෙනවා. මේකත් එක්කලා තමයි මේ අපි යොදන රසායනික පොහොර වල තිබෙන පෝෂ්‍ය සංඝටක ඒ කියන්නේ මූලද්‍රව්‍ය ටික බැඳලා තියාගෙන ගොයම් ගහට එකතු වෙන්න නැත්නම් අනිකුත් භෝගයකට එකතු වෙන්න අවශ්‍ය කටයුතු සලසන්නේ. ඉතින් අපි මේ පිළිබඳව සැලකිලිමත් වෙලා තමයි මේ දෙමුහුම් පොහොර එක හදන්නේ. අපි සාමාන්‍යයෙන් කාබනික පොහොර යොදලා කුඹුර නියමාකාරයෙන් සංවර්ධනය කරලා මේ පොහොර යොදනවා වගේම සාර්ථක ප්‍රතිඵලයක් අත් කරගන්න පුළුවන් රසායනික පොහොර වලින් මේ ක්‍රමයට යොදාගත්තාම මේ දෙමුහුම් පොහොර එකේ මේ දෙමුහුම් පොහොර එක හදන්නේ අපි මූලිකවම අපි මෙතනදී කරන්නේ මේ කණිකා වලට ඒ කියන්නේ කාබනික අංශු වලට මේ රසායනික පොහොර වල තිබෙන මූලද්‍රව්‍ය ටික ඍජුවම එකතු කරනවා. එකතු කරලා ඒක අවශෝෂණය කරගන්න සලසලා තමයි අපි වීවගාවට යොදන්නේ. නැතිනම් වෙනත් භෝගයකට යොදන්නේ. එතකොට අපිට මෙතනදී ලැබෙන වාසිය තමයි අර අපි කුඹුරට කාබනික පොහොර යොදලා රසායනික පොහොර යෙදනවටත් වඩා කාර්යක්ෂමව මේ කාබනික ද්‍රව්‍ය තුල බන්ධනයන් ඇති වෙලා රසායනික පොහොර වල තිබිච්ච මූලද්‍රව්‍ය ටික එකතු වෙනවා. ඉතින් මේකේ ලොකු වාසියක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මෙතනදී දැන් අපි ශ්‍රමය බැලුවොත් එහෙම යූරියා පොහොර එක යොදන්න අවස්ථා 4ක් තියෙනවා. අවස්ථා 4කදී අපි යූරියා යොදන්න ඕනේ. ඒ වගේම මේ අවස්ථා 4 තුලදී අවස්ථා 2කදී පොටෑස් මියුරේට් ඔෆ් පොටෑස් MOP එක රතු කුඩු එක අවස්ථා 2කදී මිශ්‍ර කරන්න ඕනේ. ඉතින් අපිට මේ විදිහට යොදා ගන්නවා නම් අපිට පුළුවන් යූරියා කිලෝග්‍රෑම් අපිට නිර්දේශ කරලා තියෙන්නේ 90ක්නේ. අපිට මාස 3කදී තුනේ ගොයමකදී අපිට එතකොට පළවෙනි පොහොර එක කිලෝග්‍රෑම් පළවෙනි එක සහ දෙවෙනි එක 20යි 30යි 50ක් වෙනවා. 20යි 30යි 50ක් වෙනවා. ඊළඟට දෙවෙනියට තියෙන ප්‍රමාණය 26යි 14යි 40ක් වෙනවා. එතකොට අපිට පළවෙනියට තියෙන එකම ඒ කියන්නේ කිලෝග්‍රෑම් 50 වෙනුවට අපිට යොදන්න පුළුවන් කිලෝග්‍රෑම් 5ක්. මේ දෙමුහුම් පොහොර එක හදා ගන්නවා පළවෙනි අදියරට. ඊළඟට අපිට දෙවෙනි එක විදිහට පොටෑස් පොහොර කිලෝග්‍රෑම් 24ක් නේ යොදන්න තියෙන්නේ. කිලෝග්‍රෑම් පොටෑස් කිලෝග්‍රෑම් 6ක් සමග යූරියා කිලෝග්‍රෑම් 5ක් මිශ්‍ර කරලා අපිට දෙවෙනි පොහොර එක දෙමුහුම් පොහොර එක හදා ගන්න පුළුවන්. බණ්ඩි පොහොර එක හදා ගන්න පුළුවන්. මේකේ තියෙන වාසිය වෙන්නේ අපි වීවගාවේදී හෝ අනිකුත් භෝගවලට යොදන්න තියෙන රසායනික පොහොර වලින් ප්‍රමාණයෙන් 8න් එකකටත් වඩා අඩු ප්‍රමාණයකින් අපිට පුළුවන් හොඳ අස්වැන්නක් ලබන්න. ඒකයි මේකේ තියෙන වාසිය. අපි බලමු කොහොමද මේ දෙමුහුම් පොහොර එක හදාගන්නේ කියලා. මම මේ සාම්පල් එකක් හදලා පෙන්නන්නම්. මේ තියෙන්නේ කොම්පෝස්ට් පොහොර බාල්දියක් තියෙනවා. මේක තමයි අපි බාල්දියක් කියන්නේ කිලෝ 8ක විතර ප්‍රමාණයක් තියෙන්නේ. අපි මේකට අපි එකතු කරන්නේ සාමාන්‍යයෙන් යූරියා ග්‍රෑම් 250ක් විතර තමයි මේකට එකතු කරන්නේ. එකතු කරගෙන මේක අපි හොඳින් මිශ්‍ර කරගන්නවා දැන්. දැන් අපි මේක මදක් තුනී කරගන්නවා. මේ විදිහට තුනී කරගන්නවා මම. ඊළඟට අපි මේකට ජලය ටිකක් ඉහලා මේක අපි තෙත් කරනවා. වැඩි යොදන්නේ මේක අපිට තෙත් කරගන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපි මේක ආපහු නැවත හොඳට මිශ්‍ර කරගන්න ඕනේ.
අපි මේක මේ විදිහට මිශ්‍ර කරගත්තට පස්සේ අපි මේක කළු පාට පොලිතින් එකකින් හිරු එළිය වැටෙන්නේ නැති වෙන්න අපි මේක වහනවා. දැන් අපි මේක වහලා මේ විදිහට අඩුම ගානේ පැය 24ක් තියෙන්න ඕන. අද උදේ දැම්මොත් මේ විදිහට හෙට උදේ වෙනකන් තියෙනවා. එතකොට මේ විදිහට තිබ්බහම මේක අපි දාපු යූරියා පොහොරවල තිබෙන නයිට්‍රජන් යූරියා පොහොර කැට දිය වෙලා මේ කොම්පොස්ට් වලට අවශෝෂණය කර ගන්නවා. කොම්පොස්ට් කිලෝග්‍රෑම් 100ක් අරන් ඒකට යූරියා පොහොර කිලෝග්‍රෑම් 5ක් එකතු කරගත්තාම අපිට පුළුවන් කුඹුරු අක්කරයකට මේක යොදන්න. පොහොර එක දැන් මේ විදිහට තමයි තියෙන්නේ. මේ පැය 24කට පස්සේ අපි මේක ඇරලා බලමු දැන් කොහොමද තත්ත්වය කියලා. දැන් ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මේ විදිහට තියෙනවා. දැන් මේක සූදානම්. සේරම අපි දාපු යූරියා කැට සියල්ලම දිය වෙලා තියෙන්නේ. ඇහැට බැලුවට පේන්න නැහැ එක කැටයක්වත් මේ අතේ. දැන් සේරම දිය වෙලා. දැන් අපිට මේක කුඹුරට යොදන්න සූදානම්. නැත්නම් වෙන වගාවකට යොදන්න පුළුවන්. දැන් මේක අපි මේ පොහොර එක අක්කරයකටම තමයි යොදන්න පුළුවන්. මේ හදාගත්තු යූරියා කිලෝ 5ක් තමයි අපි අක්කරයක අවශ්‍යතාවය සඳහා යොදන්නේ. ඉතින් අපිට මේක වගාවට සාමාන්‍ය පරිදි ටිකක් වැඩිපුර වෙන විදිහට මේ සියලුම පොහොර ටික ඉහෙන විදිහට අපි මේක මේ ඉහගෙන යන්න පුළුවන්. ඉතින් පෝෂණ ඌනතාවයකදී ඒ කියන්නේ ගොයම් ගහට පෝෂණය අවශ්‍ය වෙන වෙලාවදී ගහ කහ වෙනවා නම් මේක යොදපු ගමන්ම මෙයාගේ නයිට්‍රජන් අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ටක් ගාලා නැවතත් කොළ පාට තත්වයට හැරෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන පෝෂ්‍ය පදාර්ථ ශාකයට හිමිහිට ලබා දෙනවා. ඒ වගේම තමයි ශාකයකට අවශ්‍ය මූලද්‍රව්‍ය ගණනාවක් තියෙනවා. මේකෙන් නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑස් වලට අමතරව අනෙකුත් අංශු මාත්‍ර මූලද්‍රව්‍ය සුද්‍ර මූලද්‍රව්‍ය රාශියක් අවශ්‍ය වෙනවා. මැග්නීසියම් සිංක් වගේ අංශු මාත්‍ර මූලද්‍රව්‍ය ගණනාවක් අවශ්‍ය වෙනවා ශාකයක වර්ධනයට සහ අස්වනු ලබා දීමේදී ඵලදාව ලබා දීමේදී. ඉතින් මේ කාබනික පොහොරවල ප්‍රධාන මූලද්‍රව්‍ය වලට අමතරව අනෙකුත් පෝෂ්‍ය පදාර්ථත් අන්තර්ගත වෙනවා. ඉතින් වාසිය තමයි සියලු පෝෂ්‍ය පදාර්ථ මේ පොහොර තුල අන්තර්ගත වෙනවා. මගේ මේ අරමුණ වෙලා තියෙන්නේ තව නොබෝ දිනකින් ඇතිවෙන ආහාර අර්බුදය සඳහා ගොවීන් දිරිමත් කරන එක. ඉතින් අනිත් අයත් මේ සම්බන්ධයෙන් දැනුවත් විය යුතුයි කියලා ඔබට හිතෙනවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරලා අනිකුත් ඔබේ මිතුරුනුත් දැනුවත් කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙමනම් නැවතත් මෙවැනිම වූ වගනා වැඩසටහනකින් හමු වෙමු. ආයුබෝවන්.